Neth News. Ayubowan. මාධ්‍ය ආචාර ධර්ම සුරකිමින් ඉදිරිපත් කරන Neth News උදෑසන ප්‍රවෘත්ති ප්‍රකාශයයි මේ. Neth News මැදිරියේ සිට මම මනෝජ් උදටියවල ප්‍රවෘත්ති සංස්කරණයේ නිශාන්ත සිල්වා. ප්‍රථමයෙන් ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල. Neth News සිරස්තල. උසස් පෙළ විභාගය අදින් ඇරඹේ. ප්‍රදේශ රසකට මිලිමීටර 100ට වැඩි තද වැසි. විභාගයට පෙනී සිටින සිසුන් වෙනුවෙන් විශේෂ වැඩපිළිවෙලක්. උත්සව සමය වෙනුවෙන් පාරිභෝගික අධිකාරියේ නිලධාරීන් වෙළඳ සැල් පීරයි. ලංවීම කළ ඉල්ලීම ගැන තීරණයක් ගන්න මහජන උපයෝගිතා කොමිසම සාකච්ඡාවක. වනිඳු ඉන්දිය රුපියල් කෝටි 5කට සහ මහේෂ් කෝටි 4කට අධික මුදලකට රාජස්ථාන් මිලදී ගනී. Neth News ඔබ වෙනුවෙන් දිවිහිමියෙන්. දෙදහස් විසිහතර වර්ෂයට අදාළ අධ්‍යන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගය අදින් ආරම්භ වනවා. දෙසැම්බර් මස 20 වනදා දක්වා දින 22ක් පුරා විභාගය පැවැත්වෙන බවයි විභාග දෙපාර්තමේන්තුව පැවසුවේ. මෙවර අධ්‍යන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගය සඳහා ආයදුම් කර ඇති මුළු ආයදුම්කරුවන් සංඛ්‍යාව 333,185ක්. ඔවුන් සඳහා විභාග මධ්‍යස්ථාන 2312ක් ස්ථාපිත කර තිබෙනවා. විභාග ශාලාව වෙත ළමුන්ට රැගෙන යා හැකි ද්‍රව්‍ය සම්බන්ධයෙන්ද විභාග කොමසාරිස් ජනරාල් අමිත් ජයසුන්දර මහතා පැහැදිලි කිරීමක් කළා. විභාගයෙන් රැගෙන යා යුතු දේවල් හැටියට ප්‍රවේශ පත්‍රය සහ වළංගු හැඳුනුම් පත්‍රය ඊට අමතරව ඔබ විසින් රැගෙන යා යුත්තේ පිළිතුරු ලිවීම සඳහා අවශ්‍ය වන උපකරණ පමණයි. ඒ කියන්නේ පෑන් පැන්සල් සහ වෙනත් අවශ්‍යතාවයක් තිබෙනවා නම් පිළිතුරු ලිවීම සඳහා පාවිච්චි කරන ඒ පිළිබඳව දැනුවත් වෙන්න වතුර බෝතලයක් රැගෙන යන්න අවශ්‍ය නම් ඒ අතරතුර පානය කරන්න ඒක කිසි බාධාවක් නැහැ. හැබැයි ඒත් අපි උපදෙස් දීලා තියෙන්නේ ඒක පාරදෘශ්‍ය වතුර බෝතලයක් රැගෙන යන්න කියලා. හැබැයි විනිවිද පෙනෙන. ඉතින් ඒ හැරුණකොට මම හිතන්නේ නැහැ ඔබට කිසිම දෙයක් විභාග මධ්‍යස්ථාන රැගෙන යෑමට අවශ්‍යයි කියලා. විභාග ශාලාව තුළට ජංගම දුරකථන, විද්‍යුත් උපකරණ සහ ස්මාර්ට් ඔරලෝසු වැනි ද්‍රව්‍ය රැගෙන යාමෙන් වළකින ලෙසයි විභාග කොමසාරිස් ජනරාල්වරයා කියා සිටියේ. ජංගම දුරකථන රැගෙන යාම සම්පූර්ණයෙන්ම තහනම් ජංගම දුරකථන වගේම ඒ ආශ්‍රිතව පාවිච්චි කරන්න පුළුවන් වෙනත් සන්නිවේදන උපකරණ, බ්ලූටූත් වැනි ඒ උපාංග කිසිවක් විභාග මධ්‍යස්ථානයට රැගෙන යාම සම්පූර්ණයෙන්ම තහනම් එවැනි තත්ත්වයක් අනාවරණය වුණොත් විභාගයේ ලියන අවස්ථාවේදී ඔබ ඒ දුරකථනය පාවිච්චි කරත් උපාංගේ පාවිච්චි කරත් නොකරත් ඒ වරදට වරදකරු හැටියට පත් වෙනවා. එහෙම වුණොත් බරපතල ගැටළු වලට මුහුණ පාන්න සිද්ධ වෙයි, දඬුවම් වලට මුහුණ දෙන්න සිද්ධ වෙයි. විශේෂයෙන්ම ඒ සඳහා වසර 5ක ඉදිරි විභාග වලට පෙනී සිටීමේ අවස්ථාව අහිමි වෙන බව අපි ප්‍රකාශයට පත් කරලා තියෙනවා. ජංගම දුරකථන ඇතුළු ඒ විද්‍යුත් උපාංග කිසිවක් විභාග මධ්‍යස්ථානට ගෙන යන්න එපා කියන කාරණේ විශේෂයෙන් මතක් කරනවා. මේ විභාගයට යද්දී අපි අත්තොල්ලෝසුවක් පාවිච්චි කරනවා. අත්තොල්ලෝසුවක් පාවිච්චි කිරීමේ වැරැද්දක් නැහැ. නමුත් මතක තියාගන්න මේ අත්තොල්ලෝසුව මේ විභාග ශාලාවේ තියෙන අත්තොල්ලෝසුවත් සමග එකට එකම වෙලාවක් තියෙන විදිහට සකස් කරගන්න නැත්නම් ඔබ යම් කිසි විදිහකට අපහසුතාවයකටපත් වෙන්න පුළුවන්. ඒ අත්තොල්ලෝසුව අතර වෙලාවල් වල වෙනසක් තිබුණොත් ඒකම මේ අත්තොල්ලෝසුව හැටියට අද වෙළඳ පොලේ තිබෙනවා. මේ ස්මාර්ට් වර්ගයේ අත්තොල්ලෝසුව, මේ ස්මාර්ට් වර්ගයේ අත්තොල්ලෝසුව පැලඳගෙන යෑම සම්පූර්ණයෙන්ම තහනම්. මොකද ඒක තර ආකාරයකට ඒක ජංගම දුරකථනයක් හැටියට පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා ඒක තහනම් ලේඛනයේට අපි ඇතුළත් කරලා තියෙන්නේ ස්මාර්ට් වර්ගයේ අත්තොල්ලෝසුව. පිළිතුරු ලියා අවසන් කරන ලද පිළිතුරු පත්‍රය නිවැරදි ආකාරයෙන් පරීක්ෂා කර බලා අදාළ විභාග ශාලා නිලධාරීන් වෙත බාර දෙන ලෙසද විභාග කොමසාරිස් ජනරාල් අමිත් ජයසුන්දර මහතා වැඩිදුරටත් පැවසුවා. මේ දරුවන් කරන තවත් අඩුපාඩුවක් තමයි විභාගයේ අවසානයේදී පිළිතුරු පත්‍ර නිවැරදිව බාර නොදීම. මේ තත්ත්වය නිසා සමහර දරුවන් ඉතා අපහසුතාවයට පත් වෙනවා. මේ පිළිතුරු පත්‍රයේ අපි දෙන්නේ ප්‍රශ්න පත්‍රයේම පිළිතුරු ලියන අවස්ථාවන් තිබෙනවා. එතකොට මේ ප්‍රශ්න පත්‍රය ආපසු පිළිතුරු පත්‍රයක් හැටියට අපිට බාර දෙන්නට ඕනේ. එහෙම නැති අවස්ථාවලදී වෙනත් පිළිතුරු ලිවීමේ පොතක් අපි ලබා දෙනවා. ඒකේ පිළිතුරු ලිවීමේ පොතේ විභාග අංකය ඇතුළත් කරලා අදාළ ස්ථානවල ඒ පිළිතුරු ලිවීමේ පොත අපිට බාර දෙන්න ඕන පිළිතුරු පත්‍රයේ හැටියට. හැබැයි ඒකම මේ පිළිතුරු පොතෙහි ඔබේ අනන්‍යතාව ප්‍රකාශ වෙන කිසිදු දෙයක් ඊට අමතරව ලිවීම පහනම් ඔබේ නම එමත් නැත්නම් ඔබ හඳුනාගත හැකි වෙනත් සංකේතයක් යොදා තිබුණොත් ඒක විභාග යටතේ වැරද්දක් හැටියටයි සැලකන්නේ. ඔබේ විභාග ප්‍රතිඵල විමර්ශන කටයුත්තකට ඔබට භාජනය වෙන්නට සිද්ධ වෙනවා. නිසායි පිළිපඳවත් විශේෂයෙන් මතක් කරමු. Neth Weather News. Neth Weather News.
උතුරු උතුරු මැද නැගෙනහිර මධ්‍යම සහ ඌව පළාත්වලත් හම්බන්තොට දිස්ත්‍රික්කයේ අද දිනේද වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. නැගෙනහිර පළාතේ ඇතැම් ස්ථානවලට මිලිමීටර 150ට වැඩි ඉතා තද වැසි ඇතිවිය හැකි බවයි කාර්යනියුතු කාලගුණ විද්‍යාඥ සචිත් වික්‍රමසූරිය මහතා පැවසුවේ. නීතිතික බෙංගාල බොක්ක මුහුදු ආශ්‍රිතව පවතින අඩුපීඩන කලාපයේ අද උදෑසන කාලයේදී මධ්‍යම නීතිතික බෙංගාල බොක්ක මුහුදු ප්‍රදේශ ආශ්‍රිතව පීඩන අවපාතයක් දක්වා වර්ධනය වන බවක් පෙනී යනවා. මෙම පතද්දී අද උදෑසන 2:30 පමණ වලට මඩකලපුවට කිලෝමීටර 500ක් පමණ ඒපිටින් ගිනිකොන දෙසට ගන්න පීඩා තිබුණා. එම පද්ධතිය තවදුරටත් වර්ධනය වෙමින් නැගෙනහිර වෙරළ ආසන්න ගමන් කරන ඇතැයි අපේක්ෂා කරනවා. මේ හේතුවෙන් දිවයිනේ බොහෝ ප්‍රදේශ අහස වලාකුළුන් බලව පවතින ඇති. දිවයිනේ වැසි තත්ත්වය ගැන සැලකුවොත් උතුරු උතුරු මැද නැගෙනහිර සහ මධ්‍යම පළාත්වලත් ඌව පළාතේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ පිටින්නිට වැසි හෝගේ ගුරුන් සහිත වැසි අපේක්ෂා කරනවා. සෙසු ප්‍රදේශවල සවස් කාලයේදී හෝ රාත්‍රී කාලයේ තැනින් තැන වැසි හෝගේ ගුරුන් සහිත වැසි ඇති වෙන්න පුළුවන්. විශේෂයෙන් බස්නාහිර සහ වයඹ වෙරළබඩ ප්‍රදේශවල උදෑසන කාලයේදීත් වැසි හෝගේ ගුරුන් සහිත වැසි අපේක්ෂා කරන්න පුළුවන්. නැගෙනහිර පළාතේ ඇතැම් ස්ථානවලට මිලිමීටර 150ට වැඩි ඉතා තද වැසි අපේක්ෂා කරනවා. උතුරු උතුරු මැද මධ්‍යම සහ ඌව පළාත්වලත් හම්බන්තොට දිස්ත්‍රික්කයේ ඇතැම් ස්ථානවලට මිලිමීටර 100ට වැඩි තද වැසි අපේක්ෂා කරනවා. දිවෙන අවට සුලන් තත්ත්වය සැලකුවොත් උතුරු උතුරු මැද සහ නැගෙනහිර පළාතල හම්බන්තොට දිස්ත්‍රික්කයේ විටින් විට හමන පැටි කිලෝමීටර 35 සිට 45 පමණ තරමක තද සුලන් අපේක්ෂා කරනවා. කෙසේ වෙතත් කුමන හෝ ප්‍රදේශයක හදිසි ආපදා තත්ත්වයක් ඇති වුවහොත් උසස් පෙළ විභාගයට පෙනී සිටින සිසුන් විභාග මධ්‍යස්ථාන වෙත රැගෙන යාම සඳහා විශේෂ වැඩපිළිවෙළක් ක්‍රියාත්මක බවයි ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ අධ්‍යක්ෂ ජනරාල් විශ්‍රාමික මේජර් ජනරල් උදය හේරත් මහතා පැවසුවේ. යම් ආපදාවකදී විභාගයකට බාධාකාරී තත්ත්වයක් ඇතිවන්නේ නම් අපගේ හදිසි ඇමතුම් අංක 117 හෝ විභාග දෙපාර්තමේන්තුවේ හදිසි ඇමතුම් අංකය වන 191 යන දුරකථනය අංකයට ඒ බව දැනුවත් කරන මෙන් කාරුණිකව ඉල්ලා සිටිමි. ඇදහැලුණු මහවැසි හේතුවෙන් මාතර දිස්ත්‍රික්කයේ ඇතැම් මාර්ග ජලයෙන් යට වී තිබෙනවා. කෙසේ වෙතත් උසස් පෙළ විභාගයට පෙනී සිටින සිසුන් රැගෙන යාම සඳහාද විශේෂ වැඩපිළිවෙළක් ක්‍රියාත්මක බව නෙත් නිවුස් මාතර වාර්තාකරු ටීකේ මහින්ද පැවසුවා. පවතින අයහපත් කාර්ගුණික තත්ත්වය හේතුවෙන් තාමත් මාතර දිස්ත්‍රික්කයේ මාලිම්බඩ සහ අකුරැස ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයන්නේ මාර්ග ගණනාවක් ජලයෙන් යට වී තිබෙනවා. අකුරැස සියබලාගොඩ, අකුරැස කඹුරුපිටිය මාර්ගය සහ අකුරැස අතුරුණිය මාර්ගවල මේ මාර්ගවල තමයි ගමනාගමනයට බාධා එල්ල වෙලා තියෙන්නේ. කෙසේ නමුත් අද පැවැත්වෙන උසස් පෙළ විභාගයට පෙනී සිටීම සඳහා අවශ්‍ය පහසුකම් සැලසීමට විශේෂයෙන්ම ගම් වතුරට යම් මන්දමකින් කොටු වෙලා ඉන්න අයට පහසුකම් සැලසීමට මේ වන විටත් ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය මගින් පියවරගෙන තිබෙනවා. යුද හමුදාව සහ නාවික හමුදාවත් එවැගේම ආපදා කළමනාකරණ මධ්‍යස්ථාන නිලධාරිනුත් මේ වන විටත් අකුරැස්ස සහ මාලිම්බඩ කලාපවල රැඳී සිටින බව තමයි අපිට වාර්තා වෙන්නේ. එවැගේම අද දවසේදී යම් ගැටලුවක් පවතිනවා නම් 0.41 22 34 137ට දැනුම් දෙන ලෙස ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ ලුතනෙන් කර්නල් කැලුම් කුඩාගමගේ මහතා සඳහන් කරනවා. කෙසේ නමුත් ඊයේ දවසට සාපේක්ෂව යම් වර්ෂාවේ අඩුවීමක් තමයි අද දවසේ දක්න ලැබෙන්නේ. මෙයයි මාතර තත්ත්වය. නෙත් නිවුස් වෙනුවෙන් මම ටීකේ මහින්ද. එළඹෙන උත්සව සමය ඉලක්ක කරගනිමින් අද සිට දිවයින පුරා වැටලීම් සිදු කරන බව පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය පවසනවා. එම අධිකාරියේ පාරිභෝගික කටයුතු හා තොරතුරු අධ්‍යක්ෂ ආසේල බණ්ඩාර මහතා පැවසුවේ වැඩිමිලට භාණ්ඩ අලෙවි කිරීම සහ කල්ලිකුත් වූ භාණ්ඩ පාරිභෝගිකයින් වෙත අලෙවි කිරීම වැළැක්වීම සඳහා මෙලෙස වෙළඳ සැල් ආශ්‍රිතව විශේෂ වැටලීම් සිදු කරන බවයි. එළඹෙන උත්සව සමය වෙනුවෙන් පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය විශේෂ වැඩසටහනක් දිවයින පුරා අද සිට ක්‍රියාත්මක කරනවා. ඒදී විශේෂයෙන්ම අපි දන්නවා උත්සව සමයකදී පාරිභෝගිකව වැඩි වශයෙන්ම අත්‍යවශ්‍ය භාණ්ඩ මිලදී ගන්නවා. ඒ වගේම විදුලි උපකරණ, ඒ වගේම කල්පවත්නා භාණ්ඩ, ඒ වගේම ඇඳුම් පැළඳුම් එහා ආශ්‍රිත නිෂ්පාදන මිලදී ගැනීම වැඩි වශයෙන් කරනවා. එහිදී පාරිභෝගිකයන් වෙළඳපළදී වැඩි වශයෙන් භාණ්ඩ මිලදී ගැනීම නිසාම වෙළෙන්දොත් පෙර සිටම සූදානම් වෙලා සමහරක් වෙලාවට පාරිභෝගිකව නොමග යවන ක්‍රියාවන් සමහරට වැඩිමිලට ආණ්ඩාලෙවි කිරීම, ඒ වගේ විවිධ වැරදි දේවල් කරන අවස්ථාවලත් අපි දැකලා තියෙනවා. ඉතින් මේ වගේ දේවල් තුළින් පාරිභෝගිකයන් වෙළඳපළේදී අපහසුතාවයට පත්වීම වැළැක්වීම සඳහා පාරිභෝගිකයන්ට අසාධාරණකම වැළැක්වීම සඳහා පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය විදිහට අපි කලින්ම සූදානම් වෙලා අද සිට මේ වැඩසටහන දිවයින පුරා ක්‍රියාත්මක කරනවා. අපි වැඩිපුර නිලධාරීන් යොදලා වඩා වැඩියෙන් රාජකාරී කටයුතු කරන්න අවශ්‍ය කටයුතු සූදානම් කරලා තියෙනවා. වෙළඳපළේදී කිසියම් අසාධාරණයකට ලක්වන පාරිභෝගිකයන්ට පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරියේ 19.77 කෙටි දුරකථන අංකයට තොරතුරු ලබා දිය හැකි බවද ඔහු වැඩිදුරටත් පැවසුවා.
සෑම දිස්ත්‍රික් ලේකම් කාර්යාලයකම අපේ නිලධාරීන් දිස්ත්‍රික් ලේකම්තුමා යටතේ ක්‍රියාත්මක වෙනවා. ඒ නිලධාරීන් ඒ දිස්ත්‍රික්වල අවශ්‍ය රාජකාරීන් කරන ඔවුන්ට අවශ්‍ය උපදෙස් අපි මේ පහුගිය සතියේ ප්‍රධාන කාර්යාලයට කැඳවලා ලබා දුන්නා. ඒ වගේම ලිඛිතවත් අපි නිලධාරීන් උපදෙස් ලබා දෙලා දෙනවා කොහොමද රාජකාරීන් කරන්න ඕනේ කියන කාරණාව සම්බන්ධව පාරිභෝගිකයන් වෙළඳපොලේදී යම් කිසි අසාධාරණයක් ලක්ුණොත් පාරිභෝගිකයන් පුළුවන් 1977 කියන කැටි දුරකථන අංකයට දුරකථන අමුතුවක් ලබා දීලා තමුන්ගේ ගැටුව කියන්න. එහිදී පුද්ගලිකව යම් කිසි පාරිභෝගිකට කියන අසාධාරණයක් කියලා සහනයක් ලබා ගන්න අවශ්‍ය වුණොත් ඒ පාරිභෝගිකට අවශ්‍ය වෙනවා ලිඛිතව පැමිණිලක් පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරියට කරන්න ආධාර බිල්පත් සහ ඒ වගේම වග්කීම් සාතිකය වගේ දේවල් එක්කලා ඒක සම්බන්ධ වුණත් පාරිභෝගිකට තොරතුරු විමසලා 1977 කැටි දුරකථන අංකෙන් යම් පැහැදිලි කිරීම් කරගන්න හැකියාවක් තියෙනවා. බැටලීම් සඳහා තොරතුරුත් එම අංකයට ලබා දෙන්න පුළුවන්. මේ දුරකථන අංකය රාජකාරීන් වේලාවල්දී සාමාන්‍යයෙන් ක්‍රියාත්මක වෙනවා. ඊට අමතරව රාජකාරී නොවන වේලාවන්වලදී පාරිභෝගිකට පුළුවන්කම තියෙනවා වොයිස් මැසේජ් එකක් තියලා තමන්ගේ පණිවිඩය දැනුවත් කරන්න. එතකොට අපේ නිලධාරීන් ඒක අහලා අවශ්‍යතාවයක් වුණොත් පාරිභෝගිකව නැවත සම්බන්ධ කරගැනීම කරනවා. ඒ දෙය තමයි අපි වැඩ පිළිවෙල ක්‍රියාත්මක කරන්නේ. විදුලි ගාස්තු අඩු කිරීමට අදාළ යෝජනාව ඉදිරිපත් කිරීම සඳහා ලංකා විදුලි බල මණ්ඩලය විසින් මහජන උපයෝගිතා කොමිෂන් සභාවෙන් තවත් සති දෙකක කාලයක් ඉල්ලීම පිළිබඳ අද දිනේ සාකච්ඡාවක් පවත්වන බව මහජන උපයෝගිතා කොමිෂන් සභාව පවසනවා. එහි ජ්‍යෙෂ්ඨ ප්‍රකාශකයෙකු පැවසුවේ ඒ සම්බන්ධයෙන් දීර්ඝ වශයෙන් සාකච්ඡා කර අවසන් තීරණය විදුලි බල මණ්ඩලයට ලබා දීමට නියමිත බවයි. දිගින් දිගටම විදුලි බල මණ්ඩලය විසින් විදුලි ගාස්තු අඩු කිරීම සම්බන්ධයෙන් වූ නියෝජනාවට කල්ඉල්ලීම හේතුවෙන් මහජනතාවට ලබා දීමට ඇති සහනද ප්‍රමාද වීම තුළින් ජනතාවට අසාධාරණයක් සිදුවන බවයි ඔහු වැඩිදුරටත් පැවසුවේ. පසුගිය 8 වනදාද විදුලි ගාස්තු අඩු කිරීම සම්බන්ධයෙන් වූ යෝජනාව විදුලි බල මණ්ඩලය විසින් මහජන උපයෝගිතා කොමිසමට ලබා දීමට නියමිතව තිබුණද විදුලි බල මණ්ඩලය විසින් යලිත් මහජන උපයෝගිතා කොමිසමෙන් සති දෙකක කාලයක් ඉල්ලා සිටියා. එම කාලයද පසුගිය 22 වනදායින් අවසන් වූ අතර නැවතත් විදුලි බල මණ්ඩලය විසින් විදුලි ගාස්තු අඩු කිරීම සම්බන්ධයෙන් තවත් සංශෝධන කිරීමට ඇති බව පවසමින් මහජන උපයෝගිතා කොමිසමෙන් තවත් සති දෙකක කාලයක් ඉල්ලා සිටියා. කෙසේ වෙතත් යලි සති දෙකක කාලයක් ඉල්ලා සිටීම සම්බන්ධයෙන් නෙත් නිවුස් ලංකා විදුලි බල මණ්ඩලයේ මාධ්‍ය ප්‍රකාශක ධනුෂ්ක පරාක්‍රමසිංහ මහතාගෙන් විමසීමක් කළා. ඉදිරි මාස කීපය සඳහා ජල විදුලියෙන් විදුලි උත්පාදනය කොහොමද වෙන්නේ කියන එක ගැන පුරෝකථනයක් යලි කිරීමට අවශ්‍යතාවය ඇවිල්ලා තියෙනවා. එතකොට ඒ සම්බන්ධව අවශ්‍ය කටයුතු කරන්න සහ ඒ පුරෝකථනය හරියට කරගන්න අවශ්‍යතාවය නිසා තව සති දෙකක කාලයක් ඉල්ලලා තියෙනවා. මහජන ඉදිරිතා කොමිසමෙන් ලිඛිතව ඉල්ලලා තියෙනවා. එතකොට ඒ අනුව ඉදිරියේදී සති දෙක ගත වෙන තැන මේ වර්තාව ලබා දීමට කටයුතු කරන වාතාවරණයක් තමයි දැනට විදුලි බල මණ්ඩලයේ පැත්තෙන් තියෙන්නේ. මොකද ඒ කියන්නේ ඒක සමාලෝචනය කිරීමක් අවශ්‍ය නිසානේ ඉදිරියට ගිහින් තියෙන්නේ. ඒක තව සතියකින් සමහරකින් තමයි හරියටම ගන්න පුළුවන් වෙන්නේ. මොකද ජල විදුලිය සහ ජලාශය වලට ලැබෙන වර්ෂාපතනයත් එක්ක පොඩි සමාලෝචනයක් තමයි කරන්නේ. කෙසේ වෙතත් පවතින තත්ත්වය හමුවේ විදුලි ගාස්තු අඩු කිරීම දෙසැම්බර් මාසයේ සිදු කිරීමට නොහැකි වන බවටද වාර්තා පළවෙනවා. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් 25කට ආසන්න පිරිසක් ඔවුන් භාවිත කළ නිල නිවාස මෙතෙක් බහර දී නොමැති බව වාර්තා වෙනවා. ඒ පාර්ලිමේන්තුවට තේරීපත් වූ නවක මන්ත්‍රීවරුන්ට ලබා දීම සඳහා හිටපු මන්ත්‍රීවරුන්ට එම නිල නිවාසවලින් ඉවත් වන ලෙස පසුගියදා පාර්ලිමේන්තු මහලේ කම් කුෂානි රෝහණ දීර මහත්මිය දැනුම් දී ඇති පසුබිමක් තුලයි. නවක පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් 35 දෙනෙකු පමණ නිල නිවාස තමන්ට අවශ්‍ය බව මේ වන විට දැනුම් දී තිබෙනවා. තවදුරටත් නවක මන්ත්‍රීවරුන්ට නිවාස අවශ්‍ය නම් ඒ පිළිබඳ පාර්ලිමේන්තුවට දැනුම් දෙන ලෙසයි පාර්ලිමේන්තු මහලේ කම්බරිය සඳහන් කර ඇත්තේ. ලබන 3 වනදා නවක මන්ත්‍රීවරුන් සඳහා මාදිවෙල නිවාස ලබා දීමට නියමිතව තිබෙනවා. පසුගිය දින දෙකේදී හිටපු මන්ත්‍රීවරුන් 15කට ආසන්න පිරිසක් සිය බඩු බාහිරාදිය රැගෙන නිල නිවාසවලින් ඉවත්ව ගොස් ඇති බවද වාර්තා වුණා. මේ අතර පාර්ලිමේන්තුවට තේරීපත් වූ නවක මන්ත්‍රීවරුන් වෙනුවෙන් දැනුවත් කිරීමේ තිදින වැඩමුළුවක් අද සිට ක්‍රියාත්මකයි. මෙහිදී පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් යාගේ භූමිකාවේ කාර්යභාරය පාර්ලිමේන්තු වරප්‍රසාද ඇතුළු කරුණු රැසක් සම්බන්ධයෙන් නවක මන්ත්‍රීවරුන් දැනුවත් කරන බවයි පාර්ලිමේන්තුවේ සංනිවේදන දෙපාර්තමේන්තුවේ වැඩබලන සංනිවේදන අධ්‍යක්ෂ එම් ජයලත් පෙරේරා මහතා පැවසුවේ. විශේෂයෙන්ම පාර්ලිමේන්තු සම්ප්‍රදායන් පිළිබඳව, පාර්ලිමේන්තු ස්ථාවර නියෝග පිළිබඳව, ආණ්ඩුකම ව්‍යවස්ථාවේ විධිවිධාන පිළිබඳව, ඒ වගේම පාර්ලිමේන්තු වරප්‍රසාද සහ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයන්ට සපයන ලැබෙන විවිධ සේවාවන් පිළිබඳව ගරු මන්ත්‍රීවරයන් මන්ත්‍රීතුමයන් දැනුවත් කිරීම සඳහා මේ වැඩසටහන පැවැත්වෙන්නේ. ඒ නිසා පාර්ලිමේන්තු මහලේකම් කාර්යාලයේ වශයෙන් මෙම තෙදින වැඩමුළුව සඳහා සක්‍රීය වශයෙන් පැමිණ සහභාගී වී ඒ ප්‍රයෝජනය ලබා ගන්නා ලෙස ගරු මාර්ලිමේන්තු මන්ත්‍රීතුමන්ලාගෙන් තුමියන්ලාගෙන් පාර්ලිමේන්තු මහලේකම් තුමිය වෙනින් මම ඉතා ගෞරවෙන් ඉල්ලා සිටිනවා.
IPL ක්‍රීඩක වෙන්දේසියේදී වනිඳු හසරංග සහ මහේෂ් තීක්ෂණ රාජස්ථාන් රොයල්ස් කණ්ඩායම විසින් මිලදීගෙන තිබෙනවා. ඒ 2025 ඉන්දියා ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරගාවලිය සඳහා සෞදි අරාබියේදී පැවැත්වෙන ක්‍රීඩක වෙන්දේසියේදී. ඒ අනුව වනිඳු හසරංග මිලදීගෙන ඇත්තේ ඉන්දියා රුපියල් 5 කෝටි 25 ලක්ෂයක මුදලකටයි. Rajasthan Royals Kandayama India Rupial Har Koti 40 Lakshayakata Mahesh Teekshanada Miladigena Thibenawa. Mema Vendesiyata Sri Lanka Kridakayin Pirisak Liyapadinchivu Athara E Atharin Kridaka Vendesiyata Athulath Kara Atte Kridakayin 19 Denaku Pamanai. IPL Ithihase Mevana Vita Wedima Mudalakata Alivivu Kridakaya Bawata Indiyave Rishabh Pant E Patwuna. Lucknow Super Giants Kandayama Ohu Miladiganu Labuwe India Rupial Koti 27 ka Mudalakatai. India Premier League තරගාවලිය ලබන මාර්තු මාස 14 වෙනිදා සිට මැයි මාස 25 වෙනිදා දක්වා පැවැත්වෙනවා. ක්‍රීඩක වෙන්දේසිය සඳහා ක්‍රීඩකයින් 1574ක් ලියාපදිංචි වූ අතර එම ක්‍රීඩකයින් අතරින් ක්‍රීඩකයින් 574 දෙනෙකු ඉන්දියා ප්‍රීමියර් ලීග් තරගාවලිය සඳහා තෝරාගෙන තිබෙනවා. එම ක්‍රීඩකයින් අතරින් 366 දෙනෙකු ඉන්දියා ක්‍රීඩකයින් වන අතර සෙසු ක්‍රීඩකයින් විදේශ ක්‍රීඩකයින් වනවා. India Premier League cricket තරගාවලියේ ක්‍රීඩක වෙන්දේසිය අද දිනේද සෞදි අරාබියේ ජෙඩා නුවරදී පැවැත්වෙනවා. Net Foreign News. Mexico වේ Tabasco ආශ්‍රිත ප්‍රදේශයක සිදු වූ වෙඩිතැබීමකින් පුද්ගලයන් 6 දෙනෙකු මියගොස් තිබෙනවා. එහිදී තවත් පුද්ගලයන් 10 දෙනෙකු තුවාල ලබා ඇති බවයි ඒ රට ප්‍රාදේශීය බලධාරීන් පවසන්නේ. අවන්හලක් තුල සිදු වූ මෙම වෙඩිතැබීම සන්නද්ධ කණ්ඩායමක් විසින් සිදු කර තිබෙනවා. ඔවුන් අදාළ අවන්හලට පැමිණ එක් පුද්ගලයෙකු සොයා ඇති බවයි විදේශ මාධ්‍ය පැවසුවේ. එහිදී සිදු කළ වෙඩිතැබීම හමුවේ අවන්හලේ සිටි පුද්ගලයන් 5 දෙනෙකු එම ස්ථානයේදීම මියගොස් තිබෙනවා. තවත් පුද්ගලයෙකු මියගොස් ඇත්තේ රෝහල්ගත කිරීමෙන් අනතුරුවයි. තුවාල ලැබූ පුද්ගලයන් 10 දෙනාගෙන් 5 දෙනෙකු හඳුනාගෙන ඇති බවද විදේශ මාධ්‍ය වැඩිදුරටත් පැවසුවා. Net News. Net News නිමාව. මීළඟ Net News දහවල් 12ට. එතෙක් පැයෙන් පැය Net Top News of the Hour බලාපොරොත්තු වන්න. වැඩිතොරතුරු සඳහා Net News YouTube නාලිකාවට සහ netnews.lk අපගේ වෙබ් අඩවියට පිවිසෙන්න. Net News. ඔබ වෙනුවෙන් දිවි හිමියෙන්.